වේදිනවල පැවැත්වෙන රාජ්‍ය නාට්‍ය උළෙලේදී අද රඟ දැක්වෙන්නේ සක්කායදිට්ටි නාට්‍යයයි. නාට්‍ය උළෙලේ දිනපතා සවස 6:30ට ජෝන් ද සිල්වා සමරු රඟහලේදී පැවැත්වෙනවා. මේ සක්කායදිට්ටි නාට්‍යයේ පුහුණු වීම දර්ශන කිහිපයක්. සංස්කෘතික කලාකටයුතු අමාත්‍යංශයේ ශ්‍රී මෙහෙවීමෙන් මෙම නාට්‍ය උළෙල සංවිධානය කර තිබෙනවා. සක්කායදිට්ටි ඩග්ලස් සිරිවර්ධනගේ අධ්‍යක්ෂණයක්. කාගේද මේ රූපේ? බාප්පගේ. මෙම නාට්‍ය මීට දශක 4කට පමණ පෙර විද්‍යෝදය විශ්වවිද්‍යාලයේදී මහාචාර්ය එම්.එච්. ගුණතිලක මහතා නිර්මාණය කර ඇත්තේ පණ්ඩිත් අමරදේව මහගම්සේකර මෙන්ම ජයතිස්ස අලහකොන් රෝහණ බැද්දගේ වැනි ජ්‍යෙෂ්ඨයින්ගේ දායකත්වයෙන්. සක්කායදිට්ටි නාට්‍ය මීට දශක 4කට පමණ පෙර නිෂ්පාදනය කළ නාට්‍ය. කෝලන් සම්ප්‍රදාය පිළිබඳ අත්දැක බැලීමක් සමග ජන කලා සම්ප්‍රදාය තුලින් වේදිකාවට ගෙනා මේ නාට්‍ය අද ඊට දශක 4කට පමණ පසුව තව නාට්‍ය රංග කලා පාසලේ විද්‍යාර්ථීන්ගේ දායකත්වයෙන් නිර්මාණය කරන මෙම නාට්‍ය මෙවර රාජ්‍ය නාට්‍ය උළෙලේ ආරාධිත නාට්‍ය ලෙස අද වේදිකාගත වෙනවා. I'm gonna leave my head, boy. Never mind, I'll do it.